Hey there. ඔයත් ගෙදරට වෙලා ඉන්න ගෘහණියක්ද? එහෙම නැත්නම් තමන්ගේ දරුවන්ට අමාරුවෙන් ඉංග්‍රීසි ටිකක් උගන්වන අම්මා කෙනෙක්ද? කවුරු හරි කියලා තියෙනවද ඔයාට ගෑනුන්ට ඉංග්‍රීසි ඕනේ නෑ. ලේඩීස්ලා ඉන්න ඕනේ ගෙදර වැඩ කරගෙන. නෑ නෑ නෑ. ඔයගොල්ලොත් එහෙම හිතනවද? ගෑනුන්ට ඉංග්‍රීසි ඕනේ නෑ නෑ ගෑනුන්ට ඉංග්‍රීසි ඕනේ. ලේඩීස්ලාට ඉංග්‍රීසි ඕන. ඔයාගේ දරුවට උගන්වන්න, ඔයාට සමාජයේ ඔයාගේ දෙයක් කරගන්න, ඔයාගේ ව්‍යාපාරයට, ඔයාගේ ජොබ් එකට සපෝට් එකක් විදිහට හොඳ අයිකන් එකක් වෙන්න සොසයිටි එකේ. ඔයාට ඉංග්‍රීසි අත්‍යවශ්‍යයි. ඉතින් ඔයාටම ටේලර් මේඩ්, ඔයාටම විශේෂිතව සැකසුණ ස්පෝකන් ඉංග්‍රීසි පාඨමාලාවක් තියෙනවා. ඉතින් මේ පාඨමාලාවේ විශේෂත්වය තමයි මේක ලේඩීස් ඔන්ලි එකක්. ඉතින් මේකට අපි පිරිමි අයව ගන්නෙ නැහැ. ඉතින් ලේඩීස්ලා ඔයගොල්ලන්ට ලැජ්ජාවක් නැතුව අපි අපිටම අපේ ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. අපි අපිටම අපිට තියෙන ස්පෝකන් ඇබිලිටි එක ඩෙවලොප් කරගන්න පුළුවන් පාඨමාලාවක්. අපි ඒකේ ඉන්ඩක්ෂන් සෙෂන් එකක් මේ සිකුරාදා, ඒ කියන්නේ ජූලි 4 වෙනිදා රෑ 8ට පවත්වනවා. ඉතින් ඔයාට පුළුවන් මේ ඉන්ඩක්ෂන් සෙෂන් එකට ජොයින් වෙලා ඔයාගේ අවශ්‍යතාවයට මේ සෙෂන් එකෙන් යමක් කරගන්න පුළුවන්ද? ඔයාගේ ස්කිල් එක ඩෙවලොප් කරගන්න පුළුවන්ද කියලා ඩිසයිඩ් කරන්න. ඉතින් අපි එදාට හම්බ වෙමු. Good luck.